හොඳයි බලන්න පහත වාක්‍ය දෙකෙන් නිවැරදි වාක්‍ය කුමක්ද? නිවැරදි පිළිතුර අංක 1ද අංක 2ද? ඔන්න හොඳින් වාක්‍ය දෙක බලන්න. අංක 1 we will have to think quickly. අංක 2 we will have to think quick. හොඳයි හිතන්න බලන්න මේ දෙකෙන් නිවැරදි පිළිතුර මොකද්ද කියලා. මේ පාඩම සම්බන්ධ වෙන්නේ adverbs of manner. මම මේ කියලා තියෙන්නේ. ඒ පාඩමෙන් ගෙන ආපු ප්‍රශ්නයක් මේක. බලන්න. හොඳින් හිතන්න. We will have to think quickly. අංක 2 we will have to think quick. පද බෙදීම අනුව මේ නිවැරදි වාක්‍ය නිවැරදි වර්ඩ් ඕඩර් එකට ලියපු වාක්‍ය මොකද්ද? එකද දෙකද? ඔව් ඔබ මේ දැනටමත් දන්නවා අංක 1 we will have to think quickly. අපිට quick කියන්න බෑ. Quickly. අංක 1 තමයි නිවැරදි පිළිතුර වන්නේ.